Ha, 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 alright, the money and Sosa, hey dirty, hey. Good morning වේවා සුබ දවසක් මං අවදි. හිතන්නේ මගේ පාරේ ගමනක් නෑ නැවතී. ආශිර්වාදේ ඕන දෙවියන්ගේ මඟකි. මං මගේ පාරේ යන්නේ එහි මහත්මයකි. මුලසුන් නං එපා මං ඉඳ ගන්න බිමත්. බිමත් වනම් නෙමෙයි මේ වාහනය පිකප්. හිත හොඳ උන් ලං වෙදි මට සැප. අවධානය වැදගත්ම අම්මා කිව්ව දෙයක්. ඔව් දෙයක් එක් දෙයක් උඹ වෙනස් එකෙක් එයා. මං බලාපොරොත්තු වුණෙම කලාවේ එක් ලැයක් වෙන්නයි. පොඩි කාලේ ආවා මට බාධා මෙන්ම කැලලි. මොන දේවල් වුණා මම තාමත් නෑ නැවතී. දැන් හරි ඔව් හරි මං ශිෂ්ටාචාරත් ගත්තා. විභාග උඩින් සමත් දැම්මා. ගරු කළ යුතු පිරිසට මම වැඳා. ඔව් මම වෙනස් එකෙක් මගේ අරන් දින්නා. වව් වව් එක් එක අහයි කවුද හුත්තෝ සෝසා. වව් වව් ඌ විතරක් එකේ ඉන්න ඕන. වව් වව් බල්ලෝ වගේ පුරයි මුන්ගේ පොඩා. වව් වව් කුඩු පුරයි බල්ල කුඩු බොලා. වව් වව් එක් එක අහයි කවුද හුත්තෝ සෝසා. වව් වව් ඌ විතරක් එකේ ඉන්න ඕන. වව් වව් බල්ලෝ වගේ පුරයි මුන්ගේ පොඩා. වව් වව් කුඩු පුරයි බල්ල කුඩු බොලා. එක ළඟ අංක මම හයයි හතයි උපත. නෑ තාම බාධා මම යන්නේ මගේ ගමන. පාසල රාජකීය ඇඟ පුරා නහර. හුත්තෝ මං සෝසා ඔව් උඹේ කන් කහන. ගම්භීර පුරුෂ මං කෙලින් බලයි ඇස්. ඇති නැති පරතර මවයි බොරු තැන්. කියවන්න කැමති නෑ මම ගැන දැන්. පැටලිලි ලිහාගෙන කලාව කරන් අරහන් කැරියන් මං ළඟින් කැපියන්. මැරියන් මැරියා මගේ කුණු මැකියා. ලියපන් ලියපන් සෝසා තව කියපන්. පියපත් නැතුව අම්මේ මම පියමන්. ඒ මිල අධික නම් නෙමේ සෙට් නම් වැඩේ මං කරා. හිත හොඳ නම් උගේ මගේ ගානේ රැප් කරා නෑනේ තාම එක එක ළඟ මං නම් පල් වෙලා ගානගේම කොමත් උඩ අවධානය උස්සලා. වේදනාවන් මතක පෙනුණු මගේ කැලලි. අවදානම් සූදානම් ගතියෙන් අපි කැරලි. බිහිසුණු මිනිස්සු පාපයකින් වැළලි. සුදුසු නම් ගනි මාව උස්සලා බං තැනකින්. ආහරි ආහරි මගේ ලේ බං දැන් රතේ. අපි දැක්කේ පොඩි කාලේ උඹේ කුඩු ශිල්පේ. වැරදි මත හමදින් සමාජයේ විකේ. උඹ බඩු වික්ක හින්දා නේද කොල්ලෝ ගත්තේ. I'm the king on the king උඹ වීරයෙක් සේ දැක්කා. උඹේ කැත කෑලි හින්දා පරිවාසෙත් ලැක්කා. බොරු බන කතා ගියම් බුදු වෙන්න හිතා. මොලේ නැති අඩු කුලේ උන් ඌව රැකා. ඒ සන්නත් කල්ලි උන් දෙන්නෙක් තඩි සූමෝ. හිතන්න වෙන්නේ උන් පස්සග මානුන්. වැඩක් නෑ ඒ දේවල් දැන් කලාව බං කරමින්. යං සෝසා උඩටම පියාපතු දසමින්. වව් වව් එක් එක අහයි කවුද හුත්තෝ සෝසා. වව් වව් ඌ විතරක් එකේ ඉන්න ඕන. වව් වව් බල්ලෝ වගේ පුරයි මුන්ගේ පොඩා. වව් වව් කුඩු පුරයි බල්ල කුඩු බොලා. වව් වව් එක් එක අහයි කවුද හුත්තෝ සෝසා. වව් වව් ඌ විතරක් එකේ ඉන්න ඕන. වව් වව් බල්ලෝ වගේ පුරයි මුන්ගේ පොඩා. වව් වව් කුඩු පුරයි බල්ල කුඩු බොලා. වව් වව් Young Sosa. No reply, no reply, no reply. Hey, no reply, no reply, no reply. Ooh, hey, rapping and then yeah. Young Sosa. Ooh. වෙන්නේ පොඩි කැරිය කන්න යන්නේ. ඌ තමයි පන්න ගන්නෙ ඒත් අපි වයලුම් ගස් යවන්නේ. මස් කරන්නේ මකලා දාන්නේ දැන නිදලේ මරලා දාන්නේ. වරදලම වරද ගන්නෙ දැනුයි හතුරට මවද ගන්නෙ. මාර පවක් නේ බය වෙන්න එපා නෑ මං බර කරන්නේ. එක්ක බය වේ මේ බය කරන්නේ කටින් තමයි ගොඩක් අය කරන්නේ. මං කරාම නෑ අය කරන්නේ කවදන් දන්නේ. මට පේන්නේ නම් රංගමයි පාන්නේ. මම දන්නවා උඹ හංගලයි ගාන්නේ. මම අතේ කොල්ල පෙන්නලයි ගාන්නේ පෙන්නලයි ගහන්නේ. මූණට කියන්නේ ගුරුවෙත් යටින් හතුරු ඒකයි රිචාඩ් ගති. මුසි කඩ පන මූසිල අව බවන කොසට බාලලා තින් උඹ කොළඹ කර ගාලා මදි. ඒක වැඩි කොල්ලන්ව පාවලා දින් බින්දුවයි එකේ කාල කනි මඩු වලිගයකින් ගාලා පදි. කියන්නේ මහත්මයා යයියු හතර වටේට මහත්මයා යයියු. මං දන්නවා කීම පමණ බයයු දිනක නැත්තන් එක හතුරු ගායිනුව බොරු කයිවාරු කරන අසම සෙල්ලම පයිමාරු නම කැරිය වසගම කයි චාඬු උඩ යද්දි පරිස්සමෙන් මං දැක්කොත් අල්ලන් කපයි තටු සොසා මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ? ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මෙව රන් ගන්නෙ? තෝ හිතුවද මේ බලන්තේ ගොඩගෙන පළු දෙක පලන්නේ? මලකඩ මන්නේ පිටිගස් මේ මරන්නේ. අල වගේ මුදු රෝසා ඇයි ගල වගේ බොරු ගෝසා? එක පිටිම වුණත් සෝසා වෙනස් පැටිස් වෙනස් සමෝසා. වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා. මේකේ රංගපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝබන්. මේකේ පුතා මම ඉපදුනේ මේකට ගොනෙක් තමයි මේකෙනේ මගෙත් එක්ක ගේමට. අපිට පේනවා ඔබ ආස ෆේමට අවධානය ගැන ඩිස් කරන්නේ මට දෙයක් නෙම දන්න එන දේවල් ගන්න මේ ඩිස් නෙමෙයි ප්‍රැක්ටිස් කරන්නේ මම පරිස්සමෙන් රෑ තිස්සේ එහෙ මේ යන්න පිස්සෙක් ද අවසන්නේ සතෙක් වගේ දන්න. ඒ උඹ වෙන ලෙවල් මම ඉන්නේ බේර ලෙවල්. උඹ දන්නේ මට විනිවිද පේන දේවල් පේන දේවල් වෙනුන්ට පේන දේවල්. ලිම් මැඩිය ලිඳ තුලම වේ වගේ පල් අපි ඇසුරු කළ කලින් ඇති තරම් කල් ඉතින් මං දන්න උඹේ බොරු වලට පැලෙනවා ගල්. දැන් එන්නම් අවධානයෙන් ඉඳන් අම්මා කිව්ව දේ අහන්. ලෝකේ අවදානම් වෙන්න පුළුවන් අතුරු දහන්. කරන දේවල් නම කරන්නේ පහන්. තොපි අපි ගැන මිනිස්සුන්ට පොවන්නේ පහ. මම දන්න ඇවිල්ලා නැගින්න නිවන්න වහන් තරව වාදේ පය පස්සට තියපන් වහ. පොඩි වපසරියක උඹ කියන කතා කෘමිය වගේ බෝතලේ හැදෙන පියන පහන්. පොඩි කැරිය කැරිය නෙමෙයි කියන තරම් ගෝතය දීපු නඩු ගාන කියන්නද මං? හා උඹ කැරියන්නේ සියල්ලම දන්න උඹ යාළුවෝ උඹෙන් ගැලුණ හේතුව කියපන් බලන්න. වත ගලපන්නේ කොල්ලන්ගෙන්ද වියදම් කරන්නේ කල්ලේ දඬුවමක් ඕනේ බොට නියම කරන්න. මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? කල්ලියට සෛල දාන්නේ පාරක දැක්කොත් ඉතින් කන පලන්නේ හමන්න වන්නේ ඒකෙන්ද එන්නේ? උඹ ඒකෙන් නම් මේකෙන් මං එන්නේ. උඹේ උන්නේ පවලා දෙන්නේ. මං නුවර නම් පවලා දෙන්නේ. කවම දෙන්නේ. මොකද වෙන්නේ? දැන් කියපන් මොකද වෙන්නේ? සෝසා මොකද වෙන්නේ? හුත්තෝ මොකද වෙන්නේ? කවුද හුත්තෝ සෝසා? කවුද හුත්තෝ සෝසා?